එහෙනම් ලින්කන් සුපර්ස්ටාර් ඉතාලිය පුරා විසිරී යද්දී නාපොලි නගරයේ මීළඟ ආදරණීය තරගකරුවාටයි මගේ ගෞරවනීය ආරාධනය. නම්බර 1386 අංකයේ තරග කරමින් ශිරෝන් ගුණරත්නට මා ගෞරවයෙන් ආරාධනා කරනවා ප්‍රසංග වේදිකාවට. මම හිතන්නේ ශිරෝන් ගුණරත්න කලා පරපුරකින් පැවිදිගෙන එන කලාකරුවෙක්. ශිරෝන් ඔබට මේ තරගය සඳහාද යම්කිසි ප්‍රකාශයක් කරන්න පුළුවන්ද? ඇත්තම සන්තෝෂයි මේ වගේ තරගයක් මේ ආධුනික අපි වගේ අයට සූදානම් කිරීම ගැන ස්තුතිවන්ත වෙනවා. හොඳයි මම හිතන්නේ ඔබට මම සුබ පතනවා තරගයේ අවසාන මොහොත දක්වා ගමන් කරන්නට අවස්ථාව ලැබේවා කියලා. හඳ යට කොතැනක සිටියත් මාමල දවසට මගේ ළඟ තනිවට එනු මැනවි මගේ ළඟ තනිවට එනු මැනවි ඔබ මා හමු වුණු මේ ඉර හඳ යට කොතැනක සිටියත් මාමල දවසට මගේ ළඟ තනිවට එනු මැනවි මගේ ළඟ තනිවට එනු මැනවි ඔබ සිත මා සිත හමු උදා සිට මාලය පිදී පරවුණු පෙම්මල ඔබ සිත මා සිත හමු උදා සිට මාලය පිදී පරවුණු පෙම්මල සිතින් තුරුළු කර මාමල දවසක මගේ ළඟ තනිවට එනු මැනවි මගේ ළඟ තනිවට එනු මැනවි ඔබ මා හමු වුණු මේ ඉර හඳ යට කොතැනක සිටියත් මාමල දවසට මගේ ළඟ තනිවට එනු මැනවි මගේ ළඟ තනිවට එනු මැනවි කඳුල සුසුම නොහෙලා නොතොඩාපි මිරිගු සයුර වෙත පියමන් කළ හැටි කඳුල සුසුම නොහෙලා නොතොඩාපි මිරිගු සයුර වෙත පියමන් කළ සැටි සිතින් දරාගෙන මාමල දවසට මගේ ළඟ තනිවට එනු මැනවි මගේ ළඟ තනිවට එනු මැනවි ඔබ මා හමු වුණු මේ ඉර හඳ යට කොතැනක සිටියත් මාමල දවසට මගේ ළඟ තනිවට එනු මැනවි මගේ ළඟ තනිවට එනු මැනවි මා හමු වුණු මේ ඉර හඳ යට කොතැනක සිටියත් මාමල දවසට මගේ ළඟ තනිවට එනු මැනවි මගේ ළඟ තනිවට එනු මැනවි ස්තුතියි ඔබ බලාපොරොත්තු වෙනවද බලාපොරොත්තු ආකාරයෙන් මේ තරගය සඳහා තමන් බලාපොරොත්තු ආකාරයට ගීත ගායනා කරන්නට අවස්ථාවක් ලැබුණා කියලා
මට කියන්න අමාරු ඒක ඇත්තටම විනිශ්චය මණ්ඩලයේ මහත්තයාගේ ඒක තීරණයක් මට මම කිව්වා කියලා විතරයි මට කියන්න පුළුවන් සමා වෙන්න. ඔබ පළවෙනි වටේ ගායනයට වඩා අද දියුණු වෙලා තියෙනවා කියලා මට කියන්න පුළුවන්. ඒ කියන්නේ ඒක සතියකට මේ දියුණු වෙනවා කියලා කියන්නේ උඟ දෙනෙක් Tamanට ගැළපෙන ගීතය තෝරා ගන්න දන්නේ නැහැ. Tamanගේ ස්තුතියි සර්. ඔව් හඬ පරාසයට අනුව ඊටාම හොඳින්ම ගායනා කරන්න පුළුවන් ගීතය එහෙම නැත්නම් Tamanගේ ටෝන් කලර් එකට ගැළපෙන ගීතය තෝරා ගන්න ඕන. එකක් මතක තියාගන්න හැබැයි තරංගේ ඊටාම තියුණුයි අද. ඊටාම තියුණු තරංගයක් තියෙන්නේ. ඒ නිසා ඔබ පීලිපයින් නැතුව කෝච්චිය එලවගෙන ගියා දැනට. ඉතින් ඔබට මම සුබ පතනවා. ස්තුතියි.